Guys, welcome to my channel. අද ඉතින් මං ඔයාලට කියලා දෙන්න යන්නේ ලේසියෙන් YouTube channel එකක් හදන්නේ කොහොමද කියලා. ඉතින් විනාඩි 4න් අපි channel එකක් හදමු. අපි channel එකක් ගත්තාම මේ මගේ channel එකේ පිට පෙනුම තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලා අලුත් channel එකක් හදනකොට මුල ඉඳන් හදාගෙන යන්න ඕනි. ඒක තමයි දැන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ. හොඳට අවධානයෙන් බලාගෙන ඉන්න. මම ඒ කියන්නේ හදපු නැති ඇකවුන්ට් එකක් ගත්තා. ඒ කියන්නේ channel එකක් හදපු නැති ඇකවුන්ට් එකක්. එතකොට මේකෙදි මෙතන තියෙනවා මේ create channel කියලා තියෙන්නේ. දැන් ඔයාලා යන එකේ මෙන්න මෙතන create channel කියලා තියෙනවා. ඔය create channel එකට ගිහිල්ලා ඊට පස්සේ මෙතනින් පික්චර් එකක් දාන්න ඕනි. ඊට පස්සේ නම දාන්න ඕනි. ඒ කියන්නේ channel එක හදන නම, ඊට හැන්ඩල් කරන එකේ නම එහෙම දාලා ඊට පස්සේ අපි ෆොටෝස් එක දාලා ලේසියෙන් ඔහොම ගිහිල්ලා ෆොටෝ එකක් දාගන්න තමයි තියෙන්නේ. ෆොටෝ එකක් දාලා save as profile picture. ඔන්න ඔහොම නමක් දාගෙන ඊට පස්සේ අපිට මේක පුළුවන් මේ මෙතනත් මාරු කරගන්න. ඒක එන එකම කරන් දාන්නත් පුළුවන්. මට දැන් නම මාරු කරගන්න ඕනි හින්දා මේ දාලා සේව් දාලා ඊට පස්සේ ක්‍රියේට් චැනල් කියලා දානවා. ක්‍රියේට් චැනල් කියලා දැම්මට පස්සේ එක කැඩිලා මේ එනවා සාමාන්‍යයෙන් චැනල් එක. හරි, චැනල් එක හැදිලා ඉවරයි. ඔය ටිකමයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේකේ වීඩියෝස් අප්ලෝඩ් කරන්න ඒ ටික තමයි අපිට කරගන්න දෙන්නේ මේ තියෙන චැනල් එක. මේකේ අපිට මෙතනින් එඩිට් චැනල් ගියාට පස්සේ චැනල් එකේ ඉතුරු අපිට අවශ්‍ය කරන ඒවා මේ පසුබිම දාගන්න එක. එතකොට මෙතන ඩිස්ක්‍රිප්ෂන් එක අපි දැන් මොකද්ද මේ චැනල් එක මොනවද කරන්න කියන එක මෙතන දාන්න පුළුවන්. ප්‍රයිවසි එක ඒ ටික තමයි මේක කරන්න තියෙන්නේ. එහෙනම් දැන් අපි දැන් චැනල් එකට මුලින්ම දාන්න නම් මෙතන ක්‍රියේට් එකෙන් ගිහිල්ලා එතන වීඩියෝ තියෙනවා, ෂෝට් තියෙනවා, ලයිව් යන්න පුළුවන්, පෝස්ට් කරනවා. පෝස්ට් එක මං ඒක කියන්නම්. ඔය ටික තමයි චැනල් එකකින් කරගන්න පුළුවන් වෙන්නේ. දැන් මගේ ඔෆිෂියල් චැනල් එක තියෙනවනේ, ඒකෙදි අපි මේ කරන් තියෙන ලේසි දැන් මේකේ අප්ලෝඩ් කරන චැනල් මං තිබ්බද ක්‍රියේට් නැත්නම් මෙතන දාන ලකුණ තියෙන්නේ මේ. මෙන්න මේකෙන් තමයි දාන්න තියෙන්නේ. දැන් මේක අපි වීඩියෝස් දැම්මොත් එකේ එන්නේ වීඩියෝස් ටික මේ විදිහට. ඒ කියන්නේ සාමාන්‍ය විනාඩි 15ට 10ට වැඩි වෙන තමයි වීඩියෝස් විදිහට එන්නේ. ඊට පස්සේ ෂෝට් තියෙනවා. ඒක නම් තප්පර 15 ඒ වගේම තමයි ෂෝට්ස් තියෙන්නේ. ඒ කියන්නේ අපි ඔය එඩිට් කරලා දාන ඒවා තමයි ෂෝට්ස් තියෙන්නේ. ඊට පස්සේ ප්ලේලිස්ට් ඒක නෝමලි අර අපි මේව කරගන්න. ඊට පස්සේ පෝස්ට් එක තියෙනවා. ඒකේ අපි ඔය ෆොටෝස් එතකොට ඒ වගේ දේවල් තමයි මේකේ දාන්න තියෙන්නේ. අර නෝමලි අපි FB එකේ පෝස්ට් එකක් ෂෙයා කරනවා වගේ. ඊට පස්සේ පුළුවන් මේ කමියුනිටි එකක් හදන්න. ඒක ටිකක් කල් ගිහිල්ලා සෙට් වෙයි. කමියුනිටි එකක් හදන්න හැකි. එතකොට මේ කට්ටියට ඒක ෂෙයා කරන්න, එයාලගේ අදහස් දාන්න, ඒ වගේ ඒවා තමයි මේක කරන්න පුළුවන්. ඔන්න ඔය ටික තමයි තියෙන්නේ සිම්පලි. මේ වෙන නම් විශේෂ දෙයක් නැහැ. ඔන්න ඔයාලට පුළුවන් මේ විදිහට ලේසියෙන් YouTube channel එකක් හදාගන්න. Thank you.